ආයුබෝවන් යාළුවනේ. ඔයාලත් කොණ්ඩය අධික ලෙස ගැලවී යාම හෝ රළු වීම නිසා පීඩා විඳිනවාද? මම මෑතකදී පාවිච්චි කරන්න පටන් ගත්ත මගේ කොණ්ඩයට ගොඩක් හොඳ ප්‍රතිඵල ලැබුණු නිෂ්පාදන දෙකක් ගැන අද මම ඔයාලට කියන්නම්. ඒ තමයි ඕප්මාක්ස් වොලියුම් ඇන්ඩ් ග්‍රෝත් ෂැම්පූ සහ ඕප්මාක් hair rescue 3 in 1 conditioner. Video අවසානය වෙනකම් බැලුවොත් මේවා නිවැරදිව පාවිච්චි කරලා කොහොමද හොඳ ප්‍රතිඵල ලබා ගන්නේ කියලා ඔයාලට දැනගන්න පුළුවන්. මුලින්ම අපි බලමු ඕප්මාක්ස් වොලියුම් ඇන්ඩ් ග්‍රෝත් ෂැම්පූ එක ගැන. ගොඩක් අයගේ කොණ්ඩය හරිම තුනී පෙනුමක් තියෙන්නේ. මේ ෂැම්පූ එකෙන් කොණ්ඩයට හොඳ වොලියුම් එකක් වගේම නිරෝගී වර්ධනයක්, ග්‍රෝත් එකක් ලබා දෙනවා. මේ පාවිච්චි කරනකොට සෑම විටම හිස් කබලට පමණක් ෂැම්පූ ගාලා මෘදුව මසාජ් කරන්න. හිසකෙස් අග ෂැම්පූ ගෑමෙන් කොණ්ඩය වියලි වෙන්න පුළුවන්. ඊළඟ වැදගත්ම පියවර තමයි ඕප්මාක්ස් hair rescue 3 in 1 conditioner එක. මෙහි ආගන් ඔයිල් සහ ඇලෝවේරා අඩංගු නිසා කොණ්ඩය සිනිඳු කරනවා. ඒ වගේම කොණ්ඩය පෝෂණය කරනවා. මතක තියාගන්න කන්ඩිෂනර් ගාන්න ඕනේ කොණ්ඩයේ මැද ඉඳන් අගට විතරයි. හිස් කබලේ ගාන්න එපා. විනාඩි දෙකක් තුනක් තියලා සෝදා හැරියම ඔයාලට පුදුම හිතෙන සිනිඳු බවක් ලැබෙයි. ඉතින් යාළුවනේ මේ සත්කාරය සතියකට දෙපාරක්වත් කළොත් ඔයාලට ලස්සන නිරෝගී කොණ්ඩයක් ලබා ගන්න පුළුවන්. මගේ මේ වගේ තවත් රූපලාවණ්‍ය රහස් දැනගන්න කැමති නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.